හලෝ කොහමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ මම සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් ඔන්න අදත් ඔයාලා thumbnail එකේ දකින්න ඇති මොකද්ද කරන්න තියෙන්නේ කියලා Binance එක ගැන වීඩියෝ එකක් අදත් ගෙනාවේ. ඔයාලට මේකට කිසිම ඔයාලගේ ෆන්ඩ් එකකින් කිසිම මුදලක් යන්නේ නැහැ. ඒ වගේම රෙෆර් කිසිම කෙනෙක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක කරන්න ඔයාලට පොඩි වැඩයි කරන්න තියෙන්නේ. ඉතින් Binance එකේ තියෙන අලුත් event එකක්. ඉස්සෙල්ලාම කියන්න ඕන මේ event එක මෙන්න මේ බැනර් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ ඉවෙන්ට් එක තමයි තියෙන්නේ. එතකොට මේ ඔයාලට තව දවස් 3යි හරියටම තියෙන්නේ. මොකද මම මේ වීඩියෝ එක දාද්දි පොඩ්ඩක් පරක් වුණා. එතකොට හරියටම දවස් 3යි තියෙන්නේ. ඒක නිසා වීඩියෝ එක යාළුවන්ට අනිවාර්යෙන් ෂෙයා කරන්න කියලා මතක් කරනවා. මොකද යාළුවෝ මේක ගැන ගොඩක් කට්ටිය දන්නේ නැහැ. ඒක නිසා මේ ඉවෙන්ට් එක ගැන ඒක නිසා යාළුවන්ට ෂෙයා කරන්න කියලා මතක් කරනවා. හරි. එතකොට මට මේ ඉවෙන්ට් එක පොඩ්ඩක් මිස් වුණා ඉන්න තමයි මේ දැන්වත් දාන්න කියලා හිතුවේ. එතකොට මෙන්න මෙතන ඔයාලා මෙතන බැනර් එකට යටින් මෙන්න මෙතන ක්ලික් කරගන්න. මෙන්න මෙතනින් මේ විදියට ක්ලික් කරගෙන මෙන්න මෙතන ඔයාලට මම කිව්වා ඉස්සරහා වීඩියෝ වලදී කියලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලටම නිවුස් බලා ගන්න පුළුවන් එන ඉවෙන්ට් මෙන්න මේ last activities කියන එකට ගියාම. හරිද? එතකොට මෙන්න මේ විදියට නිවුස් දානවා. ඔයාලට තියෙන ඉවෙන්ට් ඔයාලට වුණත් මේක කිව්වල බලලා ඉස්සරහට වැඩ කරගෙන යන්න පුළුවන්. හරිද? මම මේ කියන්නේ දැන් Binance එකට ගොඩක් කට්ටිය එකතු වෙලා ඉන්නවා, channel එකටත් එකතු වෙලා ඉන්නවා. ඒක නිසා තමයි ගොඩක් අය දන්නේ මේවා. ඒක නිසා තමයි මේ විදියට ඔයාලට කියලා දෙන්න හිතුවේ. හරි. එතකොට මෙන්න මේ විදියට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේක මේ ඉවෙන්ට් එක ඇවිල්ලා තියෙන 12 වෙනිදා මට මිස් වුණා මේක. මෙන්න මේක ඔයාලා ක්ලික් කරගන්න මෙතනින්. මෙන්න මේ ඉවෙන්ට් එක. හරි. ඉතින් ඔයාලට තාම කාලය තියෙනවා 21 වෙනිදා UTC ටයිම් එකෙන් 4 වෙනකම්. 4 වෙනකම් කියන්නේ පැය 5මාරක් විතර එකතු කරාම තමයි ශ්‍රී ලංකාවේ ටයිම් එක හැදෙන්නේ. එතකොට 4යි කියන්නේ 9:00ට වගේ ලංකාවේ ටයිම් එකේ මේ ඉවෙන්ට් එක ඉවර වෙනවා 21 වෙනිදා 9:00ට වගේ. හරිද? එතකොට දැන් අද 19 වෙනි. අද 19 5යි වෙලාව මේක රෙකෝඩ් කරනකොට. එතකොට ඔයාලට මේකට තාමත් කරන්න පුළුවන් දවස් 3ක් තියෙනවා. මොකද මේක දවස් 3ක් ඔයාලා එක දිගට කරන්න ඕන. හරි. ඉතින් වීඩියෝ එක දැක්ක ගමන් යාළුවන්ට ෂෙයා කරන්න කියලා මතක් කරනවා. එතකොට මෙන්න මේකේ අපි කියවල බලමු. කරන්න තියෙන ටාස්ක් ටික තමයි ඔයාලට Binance account එකක් අනිවාර්යෙන් තියෙන්න ඕන. එතකොට KYC එක අනිවාර්යෙන් complete කරලා තියෙන්න ඕන. එතකොට හැමෝගෙම KYC එක අනිවාර්යෙන් complete ඇති. දැන්ටමත් account නැත්නම් link ටික වීඩියෝ එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ වගේ register වෙන්න පුළුවන්. හරි. මෙන්න මෙතන පළවෙනි ටාස්ක් එක විදියට දාලා තියෙනවා. DeFi කියන theme එකේ යටතේ ඔයාලට article අඩුම 3ක් කියවන්න ඕන. ඊට පස්සේ beginner level කියන එකේ යටතේ අඩුම ආටිකල් 5ක් කියවන්න ඕන. එතකොට මෙන්න මේ විදියට ඊට පස්සේ දාලා තියෙනවා දවස් 3ක් different article කියවන්න කියලා දවස් 3ක්. හරිද? අඩුම දවස් 3ක් මේ period එක ඇතුළත දවස් 3ක් අඩුම කියවන්න ඕන. වෙනත් මේවට අමතරව වෙනත් ඒවා. හරි. එතකොට ඊට පස්සේ එතකොට මෙන්න මේ විදියට මෙන්න මේකේ මේ තව ආටිකල් එකක් තියෙනවා. අන්න ඒකත් කියවන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ කියන ඇනලයිස් කරන ආටිකල් ටික තියෙනවා. ඒකත් කියවන්න ඕන කියලා මේ පීරියඩ් එක ඇතුලේ තමයි ඔක්කොම කරන්න ඕන. හරි. ඊට පස්සේ මෙන්න මෙතන රිවෝඩ් දෙන පිළිවෙල තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ qualified වෙනවානේ යූසර් මේ රීඩින් මේ ඉවෙන්ට් එකේදී qualified users තෝරනවානේ. එතකොට මේ qualified usersලා හරියට ඉවෙන්ට් එක complete කරපු කට්ටිය මෙන්න මෙච්චර අතර නම් 3000ක් 5000ක් වගේ අතර නම් මෙන්න මේ විදියට BUSD 10000ක ප්‍රමාණයක් හැමෝගෙම අතරේ බෙදලා දෙනවා. එතකොට 5000ක් 6000ක් 5000 10000ක් අතර නම් 20000ක් බෙදලා දෙනවා. 10000ට හෝ ඊට වැඩි නම් 50000ක් බෙදලා දෙනවා කියලා තමයි හැමෝගෙම අතරේ බෙදලා දෙනවා කියලා තමයි මේකේ සඳහන් වෙන්නේ. හරි එච්චරයි. ඉතින් මතක තියාගන්න ඉවෙන්ට් එක බොහොම ඉක්මනට ඉවර වෙනවා. සහ ඔයාලා මේ වීඩියෝ එක දැකම අනිවාර්යෙන් යාළුවන්ට ෂෙයා කරන්න. මෙන්න මේ ඉවෙන්ට් එක. එතකොට මෙන්න මෙතන ඔයාලට කාලය බලා ගන්න පුළුවන්. 21 ශ්‍රී ලංකාවේ ටයිම් එකෙන් 9:00ට වගේ ඉවර වෙනවා.
හරි. ඉතින් ඔයාලා මෙන්න මෙතන join කියන එක ක්ලික් කරගන්න මෙන්න මේ විදිහට. හරි. ඒකට ආවට පස්සේ ඔයාලට කෙලින්ම මෙන්න මෙතෙන්ට එනවා. එහෙම නැත්නම් ඔයාලට එන්න පුළුවන් මෙන්න මෙතන මේක අතර ක්ලික් කරගන්න. මෙන්න මෙතන ඔයාලට බැනර් බලා ගන්න පුළුවන්. මේ බැනර් එක නැත්නම් ඔයාලට අර විදිහට මෙතනින් එන්න පුළුවන්. හරි. මෙන්න මේ බැනර් එක තමයි. මෙන්න මේ බැනර් එක උඩ ඔයාලා මේ විදිහට ක්ලික් කරගන්න. හරි. ඊට පස්සේ මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මිෂන් ඔයාලට ටාස්ක් අර පහම තියෙනවා මෙන්න මේ විදිහට. හරි. එතකොට පළවෙනි මිෂන් එක යටතේ මෙන්න මේ විදිහට ඩෙෆි එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ පළවෙනි මිෂන් එකේ. ඒකේ ඔයාලට කියලා තිබ්බේ අඩුම ආටිකල් 3ක් කියවන්න කියලා. හරි. දැන් ඔයාලා මෙන්න මෙතන read now කියන එක ක්ලික් කරගන්න මේ පළවෙනි මිෂන් එක තෝරලා. එතකොට මෙන්න මෙතන මෙහෙම ක්ලික් කරගන්න. හරි. ඔයාලට මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ එතන read කියන එක ක්ලික් කරලා ආවට පස්සේ එතකොට ඔයාලට හරි. ඔයාලා මෙන්න මේවා මුකුත් ක්ලික් කරන්න යන්න එපා. මෙන්න මේවා බලා ගන්න. මෙන්න මෙතන ඩෙෆි කියන එක ක්ලික් වෙලා තියෙන්න ඕන. මෙතන හරිය වෙලා තියෙන්න ඕන. මෙන්න මේවා ටික මෙහෙමම තියන්න. එතකොට ඔයාලට මෙන්න මේ ටයිම් ෆ්‍රේම් එක බලා ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට මෙන්න මෙතන ආටිකල්ස් ටිකක් තියෙනවා. අන්න ඒවා කියවන්න. විශේෂයෙන් මේ බිගිනර් කියන ඒවා තමයි ඔයාලා අනිවාර්යෙන් ඒවා කියව ගන්න. අනිත් ඒවා නෙමෙයි. බිගිනර් කියන ඒවා ඔයාලා කියව ගන්න. මොකද අර දෙවෙනි ටාක්ස් එක විදිහට තිබ්බේ බිගිනර්ස් කියන ඒ වගේ කියවන්න ඕන කියලා තිබ්බා. ඒක නිසා මේවා කියව ගන්න. හරි. දැන් ඔයාලට මෙන්න මෙතන ටයිම් ෆ්‍රේම් එක බලා ගන්න පුළුවන්. අන්න ඒ මිනිත්තු 5ක් කියලා තියෙන්නේ. අන්න ඒක ඉවර වෙනකන් ඔයාලට මේක කියව ගන්න පුළුවන්. හරි. උදාහරණයක් විදිහට මම මේක තෝරගන්නවා. මේ විදිහට. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ උඩින් මෙන්න මෙතන කහ පාටින් යනවා මේ. මෙන්න මේ විදිහට. හරි. ඔය විදිහට ඔයාලට මේකේ කියවන්න ඕනේ. ඔයාලට මේ විදිහට පොඩ්ඩක් ඉන්න පුළුවන්. ඔයාලා මේකේ නොලෙජ් එකක් එනවා ඔයාලට. ඒක නිසා ඔයාලට කියවුවත් කමන්නේ. හරි. දැන් ඔයාලා මේ විදිහට පල්ලෙහාට කියවන් යද්දි මේ විදිහට පල්ලෙහාට මේ යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කහ පාට බටන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ඔයාලා ක්ලික් කරගන්න ඕන. ඉතින් හැබැයි මෙන්න මෙතන දාලා තියෙන මේ ටයිම් එකටම ඔයාලා ටිකක් ඉඳලා මේක මේ මෙහෙම බලලා ටිකක් ඉඳලා මේ ටික මේ ඔය විදිහට පල්ලෙහාට උඩට කරවත් ඉන්න. හරිද? ටයිම් එක ඉවර වෙනකම්. මේ මොකද මම හිතනවා මේ ටයිම් එක ඔයාලා මේකේ රැඳිලා ඉන්න ඕන කියලා. ඒක නිසා අනිවාර්යෙන් මේ ටයිම් එක ඔයාලා මේකේ රැඳිලා ඉන්න. කියවන්න බැයි නා. බැරිම කට්ටියට. හරි. ඉතින් මම ටිකක් හිටියා. දැන් මම මෙන්න මෙතන මේක ක්ලික් කරගන්නවා. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ආයේ මෙන්න මේ විදිහට එනවා. හරි. මේ විදිහට ආවට පස්සේ ඔයාලට ඉස්සෙල්ලා මෙන්න මෙතෙන් තව මොකක් හරි තියෙනවා. ඔයාලට බලමු අපි ගිහලා ඒකට ජොයින් ගිහිල්ලා. ඒක අදාළ වෙන්නේ. ඒක මේ අර Binance වල නෑන එක. ඒකට යන්න ඕනේ. හරි. ඒකට ආවට පස්සේ දැන් ඔයාලා ඒකක් කියවුවනේ. ඒකට ආවට පස්සේ දැන් ආයෙ බැක් යන්න. බැක් ගිහිල්ලා ඔයාලට මෙන්න මේ විදිහට ආයෙ මේවා ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ හරි. මේ විදිහට බැක් වෙලා ඔයාලා ඊට පස්සේ ආයෙ දෙවෙනි ටාස්ක් එක තෝරගන්න. ඔයාලා මෙතන මිෂන් එක මේකේ ඩෙෆි එකේ නම් 3 ආටිකල්ස් කියවන්න ඕන. ඔයාලා ආටිකල්ස් 3ක් කියවන්න ඕන. ඊට පස්සේ තමයි දෙවෙනි එකට යන්න වෙන්නේ. හරි. ඊට පස්සේ මේක කියලා තියෙනවා මෙන්න මේ beginner level කියන එක තෝරගන්න කියලා. ඔයාලට මේ ඩෙෆි එකේ ඕන එකක් කියව ගන්න පුළුවන්. මේකේ තමයි beginner level කියන ඔප්ෂන් එකකින් කියවන්න තියෙන්නේ. හරි. මේ විදිහට මේකේ read now යන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මතක ඇතුව මෙන්න මේක හරි ලකුණ දාලා තියෙනවා කියලා බලන්න මෙන්න මෙතනින්. මෙන්න මේවා මෙහෙම දාලා තියෙන්න බෑ. මෙන්න මේ එහෙම තියෙනවා නම් මේ විදිහට අයින් කරන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මේවත් මේ එකවත් ඔයාලට හරිය ලකුණ තියෙන්න බෑ. හරි. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ ටයිම් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒක ඔයාලට අදාළ වෙන්නේ. ඒක මේ ෆිල්ටර් කරගන්න ඔප්ෂන් එකකින්. කියන්නේ
ඔයාලට මෙන්න මේ ටයිම් එකේ තියෙන ඒවා විතරයි කියව ගන්න ඕන නම් මෙන්න මෙතන ඇඩ්ජස්ට් කරලා මෙන්න මෙතනට ඇප්ලයි දෙන්න පුළුවන්. එතකොට ඒවා විතරයි පෙන්වන්නේ. ඒක අවශ්‍ය වෙන්නේ නැහැ ඔයාලට. හරි. දැන් ඔයාලා මෙන්න මෙතනින් ඔයාලා කැමති එකක් ආයෙ තෝරගන්න මෙන්න මේ විදිහට. හරි මම මේක වීඩියෝ කරන්න ඕන නිසා මේ විදිහට පල්ලයට ගෙලින්ම යනවා. ඉතින් ඔයාලා මේ විදිහට යන්න එපා. හරියට ඒක කියව ගන්න. හරි. ඊට පස්සේ අනිත් මිෂන් එක අපි බලමු. එතකොට මෙන්න මෙතන දාලා තියෙනවා ඔයාලට කියවන්න ඕන ආටිකල් ප්‍රමාණය මේ මිෂන් වලට ආපුවාම. හරි. එතකොට තුන්වෙනි මිෂන් එක විදිහට මෙන්න මේක තමයි තියෙන්නේ. මෙන්න මෙතනින් ගිහිලා ඔයාලට ඒකත් කම්ප්ලීට් කරගන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මේකේ දාලා තියෙනවා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තුන්වෙනි මිෂන් එක අඩුම දවස් 3ක් මෙන්න මේක කියව ගන්න ඕන කියලා. මෙන්න මේක මේ තුන්වෙනි මිෂන් එක. හරි. ඒකත් ඔයාලට කියව ගන්න පුළුවන්. එතකොට හතරවෙනි මිෂන් එක මෙන්න මේකෙන් ගිහිල්ලා ඔයාලට ඒක කියව ගන්න පුළුවන්. හරි. එතකොට පස්වෙනි මිෂන් එක මෙන්න මේක මේකෙන් ගිහිල්ලා ඔයාලට කියව ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. ඉතින් ඔයාලා ওই විදිහට මේක කරගන්නයි තියෙන්නේ ඔයාලට වැඩි දෙයක් නැහැ. අනිවාර්යයෙන් මේ ටික ඔක්කොම ඔයාලා මේ ටයිම් එක ඉවරනකන් ඉන්න. එතකොට ලොකු chance එකක් තියෙනවා ඔයාලට මේක හම්බෙන්න. ඉතින් සහභාගී වෙන කට්ටියට ඔක්කොටම හම්බ වෙනවා. හරියට වැඩේ කරලා තියෙන කට්ටියට ඔක්කොටම අනිවාර්යෙන් මේක ගන්න පුළුවන්. හරි එහෙනම් ඉතින් ඔයාලට මෙච්චරයි මේ ඉවෙන්ට් එක ගැන ඔයාලට කියන්න තියෙන Binance එකේ. ඉතින් යාළුවෝ ගොඩක් අය මේක ගැන දැනුවත් නැතුව ඇති. ඒක නිසා යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක අනිවාර්යෙන් ඕල් කරලා තියාගන්න. හරි. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම ජය වේවා.